ආයුබෝවන්. මම ජානක. මම හිතනවා ඔයගොල්ලෝ මේ වෙනකොටත් දන්නවා ඇති. මම හිරුස්ටාර් සීසන් 5 තරඟාවලියේ මේ වෙනකොටත් ගීතවත් වෙනවා. ඉතින් විශේෂයෙන්ම මම මේ වීඩියෝ එක කරන්න හේතුව තමයි මේ 15 වෙනි ඉරිදා රාත්‍රී 7:30ට මම මගේ දෙවෙනි තරඟ වටේ ගීතවත් වෙනවා. ඉතින් මං දන්නවා ඔයගොල්ලෝ ගිය පාර ලොකු සහයෝගයක් මට දුන්නා පළවෙනි වටේ දෙවෙනි වටේට යන්න. ඉතින් ඒ වගේම සහයෝගයක් මේ දෙවෙනි වටේදීත් ලබා දෙයි කියලා මං බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක කරන්න හේතුව තමයි මං වෙනුවෙන්ම ඩවුන්ලෝඩ් කරපු ඇප් එක මේ වෙනකොට සමහර විට ක්‍රියා විරහිත තත්ත්වයේ තියෙන්න පුළුවන්. ඒ හින්දා ඇප් එක පොඩ්ඩක් ලොග් වෙලා බලන්න. ඒ බලලා හදිස්සියේ හරි ඇප් එක ක්‍රියා විරහිත තත්ත්වයේ තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ ඊමේල් එක සහ ඔයගොල්ලෝ කලින් පාවිච්චි කරපු පාස්වර්ඩ් එක ඒකට ඇතුළත් කරලා හිරුස්ටාර් ඇප් එක ක්‍රියාකාරී තත්ත්වයට ගන්න පුළුවන්. ඒ වගේම හදිස්සියේ හරි කාට හරි අමතක වෙලා තියෙනවා නම් දාපු මේල් එක සහ පාස්වර්ඩ් එක ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ Facebook account එකෙන් හරි නැත්නම් TikTok account එකෙන් හරි මේ ඇප් එකට ලොග් වෙන්න පුළුවන්. ඉතින් එහෙම ලොග් වෙලා ඔයගොල්ලෝගේ ආදරණීය මනාපය මේ 15 වෙනි ඉරිදා මට ලබා දෙන්න කියලා මං ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම මං ආදරෙන් මතක් කරන ඔයගොල්ලන්ට 15 වෙනිදා බලලා සින්දුව බලලා මගේ සින්දුව අහලා ඔයගොල්ලන්ගේ අදහස මට කියන්න කියලා. ඔයගොල්ලන්ගේ සහයෝගය නිසා තමයි මං පළවෙනි වටෙන් දෙවෙනි වටේට ආවේ. ඉතින් මං බලාපොරොත්තු වෙනවා මේ දෙවෙනි වටෙන් තුන්වෙනි වටයටත් එතනින් ඉදිරියටත් ඔයගොල්ලන්ගේ සහයෝගය සහ මේ ආදරය මේ විදිහටම මට ලැබේවි කියලා. ඉතින් එහෙනම් 15 වෙනිදා හම්බෙමු. ආයුබෝවන්.